ලෝක මුදල් හුවමාරු වෙළඳ පොලේ එක් මුදල් ඒකකයක් තවත් මුදල් ඒකකයක් හරහා හුවමාරු වෙන නිසා මේ මුදල් ඒකක යුගලගත කිරීමක් කරලා දර්ශකගත කිරීමක් කරලා තියෙනවා. ඉතින් ඔබ දන්නවා ලෝකයේ තියෙන සියලුම මුදල් ඒකක මේ ලෝක මූල්‍ය වෙළඳ පොළ හරහා තමයි ලෝකයේ හරහා හුවමාරු වෙන්නේ කියලා. උදාහරණයක් විදියට යුරෝ USD කියන chart එක අපි මෙටා ට්‍රේඩ් එකකින් හරි ස්ටොක් chart එකකින් හරි එහෙම නැත්නම් ට්‍රේඩින් view chart එකකින් හරි view කරගත්තාම අපිට බලා ගන්නට පුළුවන් ඒ අවස්ථාවේ යුරෝ සහ USD chart එක ලබාගත්තු නිසා ඊට අදාළව යුරෝ වලට ඉල්ලුමක් තියෙනවද USD වලට ඒ අවස්ථාවේ ඉල්ලුමක් තියෙනවද එහෙම නැත්නම් USD පහළ යනවද යුරෝ ඉහළ යනවද කියන කාරණය. ඉතින් මේ හැම මුදල් ඒකක යුගලයකටම මේ විදියට වෙන් වශයෙන් charts තියෙනවා. ඒ හරහා අපට පුළුවන් යම් ක්‍රමවේදයක් උපයෝගී කරගෙන එහෙම නැත්නම් නිවුස් බැලීමකින් අපට තේරුම් ගන්නට පුළුවන් මේ අවස්ථාවේ අදාළ මුදල් වර්ගයට මොකද වෙන්නේ කියන කාරණය. USD කියන කරන්සි ඒකකය ගත්තාම USD සමග හුවමාරු වෙන මුදල් ඒකක වර්ග වෙනම තියෙනවා. ඒ වගේම යුරෝ ගත්තාම යුරෝ සමග හුවමාරු වෙන මුදල් ඒකක වර්ග මේ විදිහට යුගල වශයෙන් තියෙනවා. ඉතින් ඒ වගේම GBP වලටත් ඒ වගේම යුගල වශයෙන් තියෙනවා. JPY වලටත් AUD වලටත් වෙනත් මුදල් ඒකකයක් ගත්තොත් ඒකටත් අදාළව මේ විදිහට මුදල් ඒකක යුගලයන් වෙන් වශයෙන් තියෙනවා. මෙතනින් අපිට තවත් අදහසක් ලබා ගන්නට පුළුවන්. USD වලට වෙන ඉෆෙක්ට් එකක්. ඒ කියන්නේ ඒ අවස්ථාව තුල USD වලට ඇතිවන අපි හිතමු ඒ අවස්ථාව තුල බයස්ලාගේ ලොකු වැඩිවීමක් තියෙනවා කියලා. ඒ කියන්නේ ලොකු ඉහළ යාමක් තියෙනවා නම් USD සම්බන්ධව තියෙන සියලුම මුදල් ඒකක වලට ඉෆෙක්ට් එක බලපානවා. ඒ වගේම යම් අවස්ථාවක යුරෝ වලට ඒ අවස්ථාව ඉෆෙක්ට් එකක් තියෙනවා නම් ලොකු ඉෆෙක්ට් එකක් ලොකු නිවුස් එකක් තියෙනවා නම් ඉෆෙක්ට් එක සියලුම ඊට අදාළව තියෙන සියලුම මුදල් ඒකක වලට ඒ විදිහටම බලපානවා. දැන් GBP වලටත් ඒ වගේමයි. JPY වලටත් ඒ වගේමයි. ඉතින් අපිට මෙතනින් අදහසක් ලබා ගන්න පුළුවන්. අපි දැන් දකිනවා නිවුස් එකක් බැලීමක් තුලින් ඉකනොමික් කැලෙන්ඩර් එකේ යුරෝ වලට ලොකු ඉෆෙක්ට් එකක් තියෙන ප්‍රබල නිවුස් එකක් තියෙනවා. එතනින් කියනවා ඒගොල්ලෝ ලොකු ඉහළ යාමක් තියෙනවා කියලා. ඉතින් ඒ අවස්ථාවේ යුරෝ සම්බන්ධ සියලුම මුදල් ඒකක වලට ඒක බලපානවා. දැන් ඔබට එතනින් යම් අදහසක් ලබා ගන්න පුළුවන්. මෙතනදී අපට වැදගත් නොවුනත් මේවා යුගලගත කරලා තියෙන්නේ කොහොමද? ඇයි මේ විදියට යුගලගත කරලා තියෙන්නේ කියන කාරණා ගැන අපිට ඇත්තටම වැදගත්කමක් නැහැ. ඒ වුණාට අපිට මෙතනින් ගන්න තියෙන්නේ යම් මුදල් ඒකකයකට අපි සාමාන්‍යයෙන් මේක ක්‍රේට් කරන්න යන්නේ ප්‍රධාන මුදල් ඒකක විතරයි. ඉතින් USD, Euro, GBP, JPY, AUD වගේ මුදල් ඒකක. ඉතින් මේ මුදල් ඒකක එකකට වෙන හානියක් හෝ එහෙම නැත්නම් වෙන වාසියක් ලොකු ඉහළ යාමක් පහළ යාමක් මේ සියලුම මුදල් ඒකක වලට බලපානවා. ඉතින් අපිට එතනින් තීරණය කරන්න පුළුවන් අපි ක්‍රේට් කරන්නේ මොකක්ද? අපි USD නිවුස් එකක් තියෙන්නේ. අපි ක්‍රේට් කරමින් ඉන්නවා AUD USD. ඉතින් මේ නිවුස් එක ගැන අපි සොයන්නේ නැතිව ක්‍රේට් කරන්න ගියොත් ඒ නිවුස් එකෙන් වෙන දේ ගැන අපට අවබෝධයක් ලබා ගන්න බෑ. අපි සාමාන්‍ය විදියට ක්‍රේට් කරන්න ගිහින් අපේ ඕඩර් එක ලොස්ට් කර ගන්නවා. ඉතින් ඔය විදියට ඔයගොල්ලන්ට බොහොම පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් මේ විදියට වර්ගීකරණය කරගත්තාම අදාළ කරන්සි එක තියෙන හැම මුදල් ඒකකයකටම ඒ කරන්සි එකට වෙන ඉෆෙක්ට් එක බලපානවා. දැන් ඔබට ඒ ගැන යම් අදහසක් ලැබෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා.